Hello and welcome everyone. අපි කලින් වීඩියෝ එකේදී ඩිස්කස් කරේ SDLC වල manual system එකත් එක්කම computer based system ගැන. ඒතර මේ වීඩියෝ එකේදී අපි කතා කරන්නේ system development process ගැන. System development process ගත්තොත් ඒකේ popular එක තමයි ගොඩක් තමයි use වෙන එක තමයි SDLC කියලා කියන්නේ system development life cycle කියලා කියන්නේ. මේ system development life cycle කියන එක ගත්තොත් අපේ O level ICT syllabus එකේදී ඒකේ step 6කින් දීලා තියෙනවා. එතකොට මෙතන මේක ස්ටෙප් 6ක්ම නෙවෙයි සමහර තැන්වලදී ස්ටෙප් 5ක් වෙන්න පුළුවන් එහෙම නැත්නම් ස්ටෙප් 7කින් තියෙන්න පුළුවන් 8කින් තියෙන්න පුළුවන්. එතකොට මේ තියෙන ස්ටෙප් සමහර ඒවා මර්ජ් වෙලා තියෙන්න පුළුවන් එක එක ඩයග්‍රෑම් වල. එහෙම නැත්නම් සමහර ඒවා ස්ප්ලිට් වෙලා වෙනම තියෙන්න පුළුවන්. මම මේකදී මේ දේවල් ටික පැහැදිලි කරලා මේ ස්ටෙප් 6 ගැන බ්‍රීෆ්ලි එක්ස්ප්ලනේෂන් එකක් කරලා ඔයාලට තව ඩයග්‍රෑම් එකක් පෙන්නන්න SDLC වලට දාලා තව ඩයග්‍රෑම් එකක් පෙන්නන්නම්. ඒතකොට ඒකෙන් ඔයාලට අයිඩියා එකක් ගන්න පුළුවන්. ඒතකොට මේකෙදි මතක තියාගන්න මේකෙදි මෙන්න මේ දේවල් ටික තමයි වෙන්නේ කියලා මතක තියාගන්න. ඒතකොට සමහර තැන්වලදී ඒ එක ස්ටෙප් එකක් කොටස් දෙකකට ස්ප්ලිට් වෙලා තියෙන්න පුළුවන්. සමහර තැන්වලදී ඒ ස්ටෙප් දෙකක් එකට මර්ජ් වෙලා තියෙන්නත් පුළුවන්. ඒතකොට ඔයාලා දැන් මෙතන O level වලදී මේ දේවල් ටික ඉගෙනගෙන කැම්පස් එකට ගියොත් එහෙම නැත්නම් ආෆ්ටර් O level මොනවා හරි IT course එකක් ෆලෝ කරන්න ගියොත් ඒකෙදි සමහර ලාවට ඒ කැම්පස් එකේදී එහෙම නැත්නම් ඒ ඇකඩමි එකේදී ඔයාලට ස්ටෙප් 6 වෙනකොට ස්ටෙප් 5ක් ස්ටෙප් 7ක් ඒ වගේ කියලා දෙන්න පුළුවන්. ඒකට ඔයාලා ඒක මේකේදී ඉගෙන ගත්ත එකයි ඒක අතර ගැප් එකක් තියෙනකොට ඔයාලට ප්‍රශ්නයක් වෙයි. ඒක නිසා තමයි මම මෙතනදී මේ එක්ස්ප්ලেইন කරන්නේ. මොකද මම දැන් ICT එකත් එක්කම යුනිවර්සිටිස් වල ටීච් කරද්දී මේ ඩිෆරන්ස් එක ස්ටුඩන්ට්ස්ලට මෙහෙම දෙයක් තියෙනවා කියලා ස්ටුඩන්ට්ස්ලට ඔක දැන් නිසා තමයි මම මෙතනදී ඔයාලට එක්ස්ප්ලেইন කරේ. ඒකට ඔයාලා එතනදී මතක තියාගන්න මේ දේම තමයි අර විදිහට මර්ජ් වෙලා හරි එහෙම නැත්නම් ස්ප්ලිට් වෙලා හරි තියෙන කියන එක. හරි දැන් අපි O level syllabus එකේ තියෙන එක ගත්තොත් පළවෙනි එක තමයි identification of requirements. අපි සිස්ටම් එකක් හදද්දී මුලදීම රික්වයර්මන්ට් එක ඇනලයිස් කරගන්න ඕන. එහෙම නැත්නම් අයිඩෙන්ටිෆයි කරගන්න ඕනේ. මොකද අපි හරියටම දැනගන්න ඕනේ මොකක්ද අපි හදන සිස්ටම් එක කියලා. ඒකෙදී අපිට ක්‍රම කිහිපයක් තියෙනවා. ඒක අපි මේ ඉස්සරහදී මේවා ගැන එක්ස්ප්ලেইন කරද්දී කතා කරනවා. මම මෙතනදී පොඩ්ඩක් බ්‍රීෆ්ලි එක්ස්ප්ලেইন කරන්නම් මේ හයම ගැන එකට දැනගන්න ඕන නිසා. මෙතනදී අපි හරියටම තේරුම් ගන්න ඕනේ මොකක්ද අපි ක්‍රියේට් කරන ඩෙවලොප් කරන සිස්ටම් එක. ඩෙවලොප් කරන්න යන සිස්ටම් එක කියලා. එතකොට එතනදී අපිට මේ දේවල් කරන්න පුළුවන් කලින් ඉම්ප්ලිමන්ට් වෙන manual system එක refer කරන්න පුළුවන්. ඒකට ඒකට එක එක ක්‍රම තියෙනවා. මොකද අපි example එකක් විදිහට ගත්තොත් අපි හිතමු අපි website එකක් තමයි හදන system එක කියලා. ඒකට අපි ඒ requirement analyze කරද්දී requirement identify කරගනිද්දී අපි හදන්න යන website එක user ට ඇත්තටම ඕනි කරන්නේ Facebook එක වගේ website එකක් කියලා ගත්තොත් හැබැයි අපි ඔක තේරුම් ගන්න විදිහට අපි YouTube එක වගේ website එකක් හදලා තිබුණොත් එතකොට යාගේ requirement එක fulfill වෙලා නැහැ. එතකොට එතනදී අනිත් දේවල් හැමදේම පාස් වුණත් අන්තිමට කරන ටෙස්ට් එක acceptance test එක fail වෙන්න පුළුවන්. එතකොට අපිට මේ අපේ සිස්ටම් එක ආයෙත් සමහරවිට රීබිල්ඩ් කරන්න වෙන්න පුළුවන්. එතකොට ඒ කාලේ ගොඩක් දේවල් ටයිම් එක අපි යූස් කරපු රිසෝසස් අපේ HR රිසෝසස් වගේ දේවල් අපිට යන්න පුළුවන්. ඒක නිසා මුලදී requirement analyze කරනවා කියන එක requirement identify කරගන්නවා කියන එක ගොඩක්ම වැදගත්. මොන වගේ සිස්ටම් එකක්ද හදන්න කියන එක. අපි තව එක්සැම්පල් එකක් normal day to day example life එකේ example එකක් ගත්තොත් අපි කීයක් හදනවා කියලා ගත්තොත් අපිට ගෙවල් හදන්න පුළුවන්. හැබැයි හරියටම අපි user එක requirement එක අඳුරගෙන ඒ විදිහේ එකක් හදුවොත් තමයි ඒ user satisfy වෙන්නේ system එක ගැන. ඒ ගේ ගැන. ඒ වගේ තමයි මෙතනදී. හරි ඊට පස්සේ designing the solution අපි requirement එක අඳුරගත්තට පස්සේ identify කරගත්තට පස්සේ system එක design කරන්න ඕනේ. එතකොට මෙතනදී අපි අර කලින් programming වලදී ඉගෙන ගනිපු pseudo code එහෙම නැත්නම් flow chart කියන එක example එකක් විදිහට ගන්න පුළුවන්. එතකොට මේක block diagram එකක් වගේ මේක මෙහෙම තියෙන මේ විදිහට step ටික තියෙන්නේ. මේ දේවල් ටික අපි design කරගන්න ඕනේ. ඒ කියන්නේ අපි දැන් ගියක් හදන example එක ගත්තොත් plan එක හදනවා වගේ එකක් තමයි මෙතනදී වෙන්නේ designing the solution කියලා කියන්නේ. ඊට පස්සේ coding solution කියලා කියන්නේ අපි මේ design කරගනිපු algorithm එකේ තියෙන සිස්ටම් එක ඇත්තටම අපිට කෝඩින් ලියලා. මොකද දැන් අපි සිස්ටම් එකක් හදනකොට software එකක් එහෙම නැත්නම් වෙබ්සයිට් එකක් ඩෙවලොප් කරද්දී ඒක කෝඩින් වලින් තමයි සිස්ටම් එක ඩෙවලොප් කරන්නේ. ඒක කෝඩ් කරලා ඇත්තටම සිස්ටම් එක ඩෙවලොප් කරන එක තමයි coding the solution කියලා කියන්නේ. ඊට පස්සේ මේ විදිහට කෝඩ් කරලා ඩෙවලොප් කරගෙන සිස්ටම් එක ටෙස්ට් කරන්න ඕනේ. මොකද රිලීස් කරන්න කලින් මේක හරියට වැඩ කරනවද ඉන්පුට් වලට අදාළව අවුට්පුට් එක ලැබෙනවද එතකොට ඒකේ ෆන්ක්ෂන්ස් හරියට වැඩ කරනවද මේ දේවල් ටෙස්ට් කරන්න ඕනේ. ඩිබගින් කියලා කියන්නේ මොනවා හරි එරර්ස් තිබුණොත් ඒවා සෝල්ව් කරන එක. ඒකට තමයි ඩිබග් කියලා කියන්නේ. බග්ස් කියන්නේ එරර්ස් වලට, ඩිබග් කියන්නේ ඒවා සෝල්ව් කරන එක. ඊට පස්සේ සිස්ටම් එක ඩිප්ලොයි කරන්න ඕනේ. නැත්නම් ඉම්ප්ලිමන්ට් කරන්න ඕනේ. ඩිප්ලොයි කරද්දී අපිට ක්‍රම කිහිපයක් තියෙනවා. ඒක ගැන අපි ඉස්සරහදී කතා කරනවා. සමහරවල් ඩිරෙක්ට් ඉම්ප්ලිමන්ටේෂන් එකක් කරන්න පුළුවන්. ඒ කියන්නේ තියෙන සිස්ටම් එක අයින් කරලා අලුත් සිස්ටම් එක ඉම්ප්ලිමන්ට් කරන එක. එහෙම නැත්නම් තියෙන එකක් තියෙද්දි අලුත් සිස්ටම් එක රන් කරලා ඒකට හුරුනාට පස්සේ තියෙන එක අයින් කරන්න පුළුවන්. නැත්නම් කොටස් විදිහට
සිස්ටම් එක අලුත් එක ඉන්ස්ටෝල් කරන්න පුළුවන්. ඒ වගේ දේවල් තමයි මෙතන ඩිප්ලොයිමන්ට් කියලා කියන්නේ. ඊට පස්සේ මේන්ටනන්ස් ඔෆ් ද සිස්ටම්. අප සිස්ටම් එක ඩිප්ලොයි කරාට පස්සේ ඒකේ මොනවා හරි එරර්ස් ආවොත් එහෙම නැත්නම් ඒකේ මොනවා හරි අලුතෙන් දෙයක් ඇඩ් වෙන්න ඕනේ නම් ඊළඟට අපිට මේන්ටනන්ස් කියන ස්ටෙප් එකට යන්න වෙනවා. එතන මේන්ටනන්ස් වලදී කරන්නේ මේකේ මොනවා හරි අපි ටෙස්ටිං එකේදී හොයාගන්න බැරි වෙච්ච එරර්ස් තිබුණොත් ඒවා ෆික්ස් කරන එක. එහෙම නැත්නම් අලුතෙන් මොනවා හරි දේවල් මේ සිස්ටම් එකට ඇඩ් වෙන්න තියෙනවා නම් ඒ දේවල් මේකට ඇඩ් කරන එක තමයි මේන්ටනන්ස් එකේදී කරන්නේ. ඒතකොට මේන්ටනන්ස් එකට ගියාට පස්සේ අපි එතනදී අලුත් රික්වයර්මන්ට් එක අඳුරගෙන ආයෙත් එන්නේ මේ ස්ටෙප් එකටමයි. මේක 1 2 3 4 5 6 කියලා තිබුණාට මේක සයිකල් එකක් විදිහට තියෙන්නේ. මම ඔයාලට කලින් කිව්වා වගේ අනිත් ඩයග්‍රෑම් එක පෙන්නන්නම්. මෙතන ගත්තොත් ඔයාලට පැහැදිලි මේකේ සයිකල් එකක් විදිහට තියෙන්නේ. මෙතන 1 2 3 4 5 6 7 ස්ටෙප් 7ක් විදිහට තියෙනවා. මෙතන ප්ලෑනින් කියලා එකක් තියෙනවා. ඇනලයිස් කියලා එකක් තියෙනවා. මෙතන මේ ප්ලෑනින් කියලා කියන අර කලින් තිබිච්ච ප්ලෑනින් කියන එක නෙමෙයි. ඒ අපේ සිස්ටම් එක ප්ලෑන් කරන එක. ඒ කියන්නේ රික්වයර්මන්ට් එක ඇනලයිස් කරන්න කලින් මේ වගේ එකක් අපි හදන්නේ. අපි ගියක් ගත්තොත් ඒ ප්ලෑන් එක කියන එක නෙමෙයි මෙතනදි කියන්නේ. මේ වගේ ගියක් අපි ඩිසයිඩ් කරනවා. අපිට මේ වගේ රූම්ස් ගන්නක් තියෙන්න ඕනේ. අපේ කායක නවත්තන්න මෙතන මේ විදිහට තියෙන්න ඕනේ. ඊළඟට ගෙදර ගාඩන් එක මේ විදිහට තියෙන්න ඕනේ. අන්න ඒ වගේ අපි රික්වයර්මන්ට් ඇනලයිස් කරන්න කලින් ප්ලෑන් කරන එක තමයි මෙතනදි මේ කියන්නේ. ඒ කියන්නේ අර රික්වයර්මන්ට් අයිඩෙන්ටිෆිකේෂන් කියන එක මෙතන ප්ලෑනින් ඇනලයිසිස් කියලා වෙනම ස්ප්ලිට් වෙලා තියෙන්නේ. මම ඔයාලට කලින් කිව්වා වගේ. ඒකට ඒ දේවල් කරාට පස්සේ ඊට පස්සේ ඩිසයින් කියලා කියන්නේ අපි අර නෝට් එකේ තියෙන එක ගත්තොත් මෙතන සොලියුෂන් එක ඩිසයින් කරන එක තමයි මෙතන මේ තියෙන්නේ. ඊළඟට ඩිවෙලොප් කරනවා, ඒ කියන්නේ කෝඩ් කරනවා, ඊළඟට ටෙස්ට් කරනවා, ඉම්ප්ලිමන්ට් කරනවා, ඒ කියන්නේ ඩිප්ලොයි කරනවා කියන එක. ඊට පස්සේ මේන්ටනන්ස්. දැන් මේන්ටනන්ස් වලින් පස්සේ අලුත් රික්වයර්මන්ට් අතර ගත්තට පස්සේ ඒකත් මේ විදිහට සයිකල් එකක් විදිහට යන්නේ. ඒතර අලුතෙන් ඇඩ් වෙන්න ඕනේ ඒවත් මේ විදිහට සයිකල් එකක් විදිහට තමයි ඒවා ප්ලෑන් කරලා ඇනලයිස් කරලා ඩිසයින් කරලා මේ විදිහට යන්නේ. ඒතර ඔයාලට එක්සෑම් එකේදී ඔයාලගේ O level එක්සෑම් එකේදී SDLC එකේ තියෙන ස්ටෙප් මොනවද කියලා આવොත් ඔයාලා මේ දේවල් ටික ලියන්න මේවා පැහැදිලි කරන්න આવොත් කරන විදිහ අපි ඊළඟ වීඩියෝ එකේදී ඩිස්කස් කරමු. ඒත් එක්කම මතක තියාගන්න මේ SDLC එකේ තියෙන ස්ටෙප්ස් මේ විදිහටම නෙමෙයි තව ක්‍රම වලට තියෙන්න පුළුවන්. හැබැයි මොන විදිහට තිබුණත් අර දේවල් ටිකම තමයි මේ සයිකල් එකේ තියෙන්නේ. මේක සයිකල් එකක් විදිහට දිගට ඔය විදිහට තියෙන්නේ. මේ විදිහට එක ස්ටෙප් එක මෙහෙම ඉස්සරහට යනවා. මේන්ටනන්ස් වලදී ආයෙත් අලුත් රික්වයර්මන්ට් අඳුරගෙන මේක සයිකල් එකක් විදිහට මේ විදිහට මූව් වෙවි තියෙනවා. හරි. එතකොට ඕක තමයි SDLC කියලා කියන්නේ. ඔයාලට මොනවා හරි ඩවුට් එකක් තියෙනවා නම් මේක ඔයාලට පුළුවන් අපේ WhatsApp support service එක premium service එක use කරන්න ඕනේ ස්ටුඩන්ට්ස් කෙනෙකුට. level 1 වලින් start කරන WhatsApp support service එක. එතකොට අපේ Ninaro students ලාට පුළුවන් totally free ඒ WhatsApp support service එක use කරන්න. ඕනම ස්ටුඩන්ට් කෙනෙකුට පුළුවන් අපේ Ninaro task එකත් එක්ක join වෙලා ඒ service එක free use කරන්න. ඒත් ඒක Ninaro students ලාට තියෙන අනිත් benefit එක තමයි අපේ e-books WhatsApp හරහා ගෙන්න ගන්න පුළුවන්. ඒත් එක්කම අපේ Viva test වලට participate වෙලා 90% එකක් ඒ පාස් එකක් ගන්න ගයිඩ් එකක් ගන්න පුළුවන්. ඔයාලගේ තියෙන falls අඳුරගෙන quickly උත්තර ලියන්න කොහොමද කියන එක කරන ක්‍රම ගැන idea එකක් ගන්න පුළුවන්. තව ගොඩක් activities තියෙනවා Ninaro students ලාට. ඒකට ඔයාලට පුළුවන් Ninaro class එකත් එක්ක join වෙලා ඒ benefit ඔයාලට ලබා ගන්න පුළුවන්. ඊට අමතරව ඔයාලගේ English knowledge එක හදා ගන්න ඕනේ නම් ඔයාලට පුළුවන් අපේ Rainbow English Master course එකත් එක්ක join වෙන්න. ඊට අමතරව ඔයාලට පුළුවන් Rainbow t-shirt pack එක ගෙන්න ගන්න ඕනේ නම් ඒකටත් අපේ hotline එක contact කරලා screen එක display වෙන hotline එකට contact කරලා ගෙදරටම t-shirt pack එක ගෙදරටම ගෙන්නගෙන සතිය දවසට හේතුනේ පාට හතින් සරසෙන්න පුළුවන් Rainbow t-shirt pack එක ගෙන්න ගත්තා පස්සේ. ඒතර මේ දේවලුත් මතක් කරගන්න ගමන් අපි එහෙනම් ඉක්මනට ඊළඟ වීඩියෝ එකකින් හමු වෙමු. අදට මේ වීඩියෝ එක මෙතනින් නතර කරමු. එහෙනම් ඔයාලා හැමෝටම සුබ දවසක්. Thank you very much.